ආයුබෝවන්, මම අන්සාර් හාෂිම්, මොඩ්වේ ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂකතුමා. අපේ ආයතනය 1984 සේවකයෝ 4 දෙනත් එක්ක තමයි පටන් ගත්තේ. මේ වෙන විට 40 දෙනෙක් අපේ ආයතනයේ සේවය කරමින් සිටිනවා. මගේ පියාගෙන් පටන් ගත්ත මේ මොඩ්වේ ආයතනය දැන් තුන්වෙනි පරම්පරාවටත් ඉහළ ගිහිලා තියෙන්නේ. මගේ පුත්‍රයා මාත් එක්කම සහභාගී වෙලා වැඩ කරගෙන යනවා. 1984 පාවහන් ජුවල් දවසකට ජෝඩි 20ක් විතර තමයි අපි හදාගෙන හිටියේ. මේ වෙන විට දවසකට පාවහන් ජුවල ජෝඩි 600 පමණ නිම කරගන්න පුළුවන් හැකියාවකුත් තාක්ෂණයක් අපිට තියෙනවා. අපි සෑම විටම අපේ පාරිභෝගිකයන්ට උසස්ම තත්ත්වයේ පාවහන් යුගලක් ලබා දීමට බැඳී සිටිනවා. ඒ සඳහා අපේ සේවක පිරිසක් ලොකු සහයෝගයක් මේ ආයතනයට ලබා දෙනවා. අපි ලෝකේ තියෙන ටෙක්නොලොජිස් අරගෙන වෙළඳ පොළට හොඳ නිර්මාණයක් දීමට උත්සාහ කරනවා. අපේ ආයතනයේ විශේෂ ලක්ෂණය වෙළඳ පොළට හැම විටම අලුත් ඩිසයින් ඉදිරිපත් කිරීම. අපේ බලාපොරොත්තුව දිවයින පුරා තියෙන වෙළඳසල් වලට පාවහන් ලබා දීමටද ඉන්ටර්නැෂනල් මාකට් එකටද අපේ පාවහන් ලබා දීමට බලාපොරොත්තු වෙනවා.